विशेष अवधान युमकू आम पैदरीकू कारण गण तम अद पड पैदरी बलपुर मे विधु बिल संबंधी दें विधु बल मंडल रजा तीरने तीन मस तुन वर विधु गास्त संशोधन अखर नाक्य मेत कालिकने फिब्रवरी मसे पालस्त अभी धर्म विधु बिल वड़की मकल इला जूली मसे फलवेद सुल अड़की मकल हितामत सुट पे बहुम कूड़ा काले अग्गी मस दिखा मार्तर अक्टोबर विस आय मिलवाड़ी मकल इतना अक्टोबर विस मिलवाड़ी मकल हरना ईलंग मिल अड़की मतम नियमित होती मिल अड़की मकल जनवरी मस फलवेद अक्टोबर विस दिन सलकल बेलवत् जनवरी विस मे बिल अड़की कल इकन विधुस्त अड़की कल नमूत रजे मेदक्वा ये कर्तव्य कर्लासा दामा महजनता तेरे मेकन कौरता वड़करा इत कड़ मे वड़करना उदाहरण जूली मसे पलवेद विधु गास्त संशोधन अक्लाड़ पसे विधु बल पड़ रेट मेक वड़करा आए प्रमादे अक्ने जूली अक्टोबर विस आई वड़कला हे भाई दें अक्टोबर विस पश्चिम इक अड़की मे आवश्यकता व्यक्त मतनी इक अड़क युतमा इक मरण कारण अखी अना नमूते अड़की दिनेंदीन दिनेंदीन प्रमाद करना इतना गीय सत्य महाजन उपयोगता कमीसम तीयपो मे संबंधी अदीम तीम तीरने अग्नियम तीप्र सीम तीरने अग्नि कल विधु बल मंडल तुर तुर दिने अभी दखिने मे विधु बल मंडलियात रजात मे हिता मताम मे दवस दवस पराकरण विधु बल मंडली लाभ असामान से अड़वेन एक मेक हरियर दंग विधु बल मंडल की अने मंग इलाकांट की अना विधु बल मंडले दंग अक्टोबर विस मिलवाड़कला विधु गास्तु संशोधन अक्र गास्तु अड़कला अक्टोबर से दिसंबर दक्वा मस तुण तु पमना विधु बल मंडले समस्त आदाय रुपया बिलियन इकसी पणस हया मिलियन वाली क्यूत इकसी पणस हय दाह इतकोट वियदम विलाती हरियट बिलियन हेत्ते अटाय हरिभागे इधर रजे आयकरण विधु गास्तु आदाय हरि अडक्तम विधु बल मंडले वियदंकरण विधु बल मंडले सीलम वियदम विनवेन ये मस तुने रजेट बीएट तीयक बधु गेवड़ पसे बधु पशु लाभे तीनों बिलियन हेत्ते हत्या नमया एक बिलियन हेत्ते हमसिया बधु पशु लाभे तीन इधर मेक रजे रजे आयतने विधु बल मंडले रजे महाजन आगे सूरागत लाभ्यक मेक विधु बल मंडली बधु पशु लाभ हेटेट पेन मेन रजे बधु हेटेट अरंती ओन बिलियन तीस हतरा एक मिलियन तीसिया इधर रजे बधु हेटेट बिलियन तीसम हतरा विधु बल मंडली हेत्त बिलियन हेत्त हतम नमेक लाभकूत लाभला मुलू रजे महाजन आगे लाभपू लाभे बिलियन इकसी इकोल दसम तुना एक मिलियन इकोल दाह वितर रजे लाभ लबल तीन मेक पुद्गलिक अंशे पारिभोक सूराकन माफिया वक्ट क्रियात्मक पौद्गलिक समागम मेहम ऊरगन कन्े इन सद अक्टोबर मसे विधु बिल वड़करा रजे यम यम हेतु क्यू हे भाई अक्टोबर मस विधु बिल वड़कीम निशा लभपु लाभे पमना बिलियन विशेक इधर ए बिलियन विशेक अयिंकला ए कटिम अक्टोबर मसे विधु बिल वड़कली नेता रजे ए विधु बल मंडलेट लाभ बिलियन पणस हत इक अक्टोबर मसे विधु गास्त वड़कीम नोखला मगत वड़कीम तुंग रजे लबल तीन लाभ बिलियन विशेक इधर अक्टोबर मसे विधु गास्त वड़ी नोखला विधु बल मंडले लाभ ए बिलियन पनास्क इतर मे बिलियन पनास्क लाभ लभीम मदिद इतर ऐना अक्टोबर मस विधु गास्त वड़कले अ मेक महाजन उपयोग विषम विधु बल मंडले वार्ताक लाभ इतर मेसा विशाल लाभ लभन्नद अदेन रजे पौद्गलिक अंशे समागम नुहित ताल विशेष विधु बल मंडले पुद्गलिक अंशे समागम कटिमा भी व्यवहार की कलुकड़े अक्पत् नुकन ताल मे लाभ ज्ञानमहित मी
කටයුතු කරන බවක් පේනවා. ඒ නිසා විදුලි බල මණ්ඩලයේ අද දැන් රජයක් තියෙන්නේ රාජ්‍ය ආයතන හදන්නේ පුද්ගලික අංශයේ ආයතන තියෙද්දී පුද්ගලික අංශයේ ආයතන හුදෙක් ලාභ පරමාර්ථ කරගත් ආයතන අපි රාජ්‍ය ව්‍යාපාර ගැන උගන්වන්නේ ලාභ පරමාර්ථයක් නැති ව්‍යාපාර කියලා. එතර ලාභ පරමාර්ථයක් කරගත් ආයතන වලින් පාරිභෝගික සුරාකෑමකට ලක් වෙයි කියන අදහසින් තමයි රජය අත්‍යවශ්‍ය සේවා සැපීම සඳහා අත්‍යවශ්‍ය සේවා සහනදායි මිලකට සැපීම සඳහා රාජ්‍ය ආයතන පවත්වගෙන යනවා. එතර රාජ්‍ය ආයතනයේ මුළු ආදායමටත් වඩා අතිවිශාල ලාභ ඒ කියන්නේ මුළු ආදායමෙන් භාගයකටත් වඩා අතිවිශාල ලාභයක් ලබන විදිහට නම් මහ ජනතාවගෙන් ගාස්තු අය කරන්න මේක බොහොම ඛේදනීය තත්ත්වයක්. ඇත්තටම මේක විදුලි බල මණ්ඩලයත් ඊළඟ කැබිනට් මණ්ඩලයත් විදුලි බල අමාත්‍යාංශයත් මහ ජන උපේදා කොමිසමත් ජනාධිපතිතුමාගේ කැබිනට් මණ්ඩලයත් සමස්ත හැරිට එකතු වෙලා මහ ජනතාවගේ සාක්කුවට පිට පොකට් ගැහිමක් මහ ජනතාවගේ මහ ජනතාවගෙන් කප්පම් ගැනීමක් එහෙම නැත්නම් මහ ජනතාවගේ මුදල හොරා කෑමක් හැටියට තමයි අපි දකින්නේ. මේකේ ඉතාමත් අසාධාරණයි. මේකේ බොහොම ඛේදනීය තත්ත්වය තියෙන්නේ මේ ලංකාවේ සාමාන්‍යයෙන් විදුලිය පරිභෝජනය කරන නිවාස තියෙනවා ලක්ෂ 58ක්. එතන මේ ලක්ෂ 58න් නිවාස ලක්ෂ 20කම අතරම 21ක විතර මාසික විදුලි පරිභෝජනයේ ඒකක 30ක් හොයිට අඩු. මොකද යාළට විදුලි බිල ගෙවා ගන්න බෑ. मासिक परिभोजने विदुलि एकक तिहाई हो इटाडुई दैन अपि तिहाई कील गत्ता एकेने दवसकट एकके आयिनी इदर दवसकट एक एककयक तमयि पौल लक्ष विस्सक विदुलि परिभोजने करन्न इदर मे मैतगद विदुलि बल मण्डले लोकु महत्तया विल्ला कील गियाने मे मोकटद अयन करन्ने दैन शुवरकट मे पौल विस्स अयन करन्ने ए कियाने अंदुमक अयन करन्ने एतुमनन किवि लिन नन इन्न कियला මේ විදුලි ඒකක 30කටවත් සල්ලි ගෙවා ගන්න බැරි මිනිහට ලින්නන්දින්න බෑනේ. ඒ නිසා එක්කෝ මේ මිනිස්සු අඳින්නේ නැහැ. එහෙම නැත්නම් වැරහැලි ඇඳගෙන ඇති. ඒතර විදුලි බල මණ්ඩල මහත්තයාට පේන්නේ ඒක විදුලි ඉතිරි කිරීමක් ඇති. ඊළඟට මේ ගෙදර විදුලි බල මණ්ඩලයේ මහත්තයා කිව්වා වගේ ළමයි පාඩම් කරනවා ඇති කුප්පි ලම්පුවෙන්. හේතුව මේක තමාරට බල්බ් දෙකක් හෝ තුනක්. ওই සාලේ දිහන් දාගෙන ආයෙ ඉඳන් නම් විතර වෙනකන් ඉඳලා මේ කට්ටිය නිදා ගන්නවා ඇති. අනික සියලු දේවල් මේ ගෙදර අනිවාර්යම ඉලෙක්ට්‍රික් ක්ලිප් නැහැ. සමහරට ගෑස් ලිප් නැහැ. ඒතර ෆ්‍රිජ් එකක් නැහැ. මේ මොනතරම් දාලිද මම ෆෑන් එකක් නැහැ. මේ සා විශාල පවුල් සංඛ්‍යාවක් අද ජීවත් වෙන්නේ මෙහෙම. ඒතර එක පැත්තකින් රජයේ ආර්ථික යථාර්ථයටපත් වෙලා කියලා කියනවා. අනිත් පැත්තෙන් මේ මහජනත මේ වගේ මේ අහිංසක මිනිස්සු ෆෑන් එකක් දාගන්න බැරි මිනිස්සු ෆ්‍රිජ් නම් පැත්තක තියමුකෝ. ෆෑන් එකක්වත් දාගන්න බැරි මිනිස්සුන්ගේ මේ සා විශාල මුදල් ප්‍රමාණයක් සූරා කමින් විදුලි බල මණ්ඩලයේ අසවිසාල ලාභයක් ලැබීමේ ප්‍රයත්නයක යෙදෙන්නේ දැන් කවුද මේ විදුලි බල මණ්ඩලයට මහ ජන උපදෙස් කොමිසමට ඒ වගේම කැබිනට් මණ්ඩලයේ ප්‍රමුඛ ජනාධිපතිවරයා ප්‍රමුඛ කැබිනට් මණ්ඩලයට කවුද මේ ලයිසන් එක දුන්නේ මහ ජනයාගේ මුදල් හොරා ගන්න අපි දන්නේ ළමයින්ටත් අපි උගන්වන්නේ ගුරුවරු හැටියට රාජ්‍ය ආයතන තියෙන්නේ පුද්ගලික අංශයේ ව්‍යාපාරිකව මහ ජනතාව සූරා කරනවා අධික ලාභ ලැබීම සඳහා ඒකට මහ ජනතාවට සහනයක් දෙන්න. දැන් බලපුවාම අපි පුද්ගලිකාංශේ ලාභ හැවුවොත් මම විශ්වාස කරනවා පුද්ගලිකාංශේ කිසිදු සමාගමක මේසා විශාල ලාභ ප්‍රතිශතයක් නැහැ. පුද්ගලිකාංශේ කිසිදු සමාගමක අපි දන්නවා ඕන සමාගමක මූල්‍ය වාර්තාරම් බැලුවොත් මුළු ආදායමේ ප්‍රතිශතයක් කියන්නේ බදුපසු ලාභය 50% ක ඉක්මවපු ලාභ තියෙන ව්‍යාපාර නැහැ මේ ලෝකෙ. හැබැයි විදුලි බල මණ්ඩලයේ ඔක්තෝබර් 20 දෙසැම්බර් දක්වා කාලය තුල මුළු ආදායමෙන් 50%කට වැඩි ප්‍රමාණයක ලාභයක් උත්පාදනය කරලා තියෙනවා. ඒ නිසා දැන් ඔක්තෝබර් මාසයේ විදුලි වියදම විදුලි ගාස්තු වැඩි කිරීමක් අවශ්‍ය තිබුණේ නැහැ මේ ලේඛන අනුව. හේතුව මොකද එහෙම නොකළා නම් ඒත් අතිවිශාල ලාභයක් විදුලි බල මණ්ඩලයට තියෙනවා. එහෙනම් අද වෙනකොට විදුලි බල මණ්ඩලයේ බලන්නේ මේ දුප්පත් අහිංසක මිනිස්සු ගැන නෙවෙයි. මේ මිනිස්සු ජීවත් වෙන ගැන විදි කරන මේ විදුලි බල මණ්ඩලෙත් මහ ජන උපදෙස් කොමිසමේත් ඊළඟට අපි මහජන උපදෙස් කොමිසමට පැහැදිලි ලෙසම චෝදනා කරනවා මොකද මේ මෙච්චර කල් ගන්න ඕනේ නැහැ දැන් දැන් සාමාන්‍ය පහුගිය කාලේ වැස්ස තිබුණා ඔන ජලාස පිරීලා තිබුණා ඒ නිසා ජල විදුලි උත්පාදනයේ ලාභදායී විදිහට කළ හැකිව තිබුණා ඒතර මේ ජනවාරි බිල අඩු කිරීම ඔක්තෝබර් මිල වැඩි කිරීමත් වැරදි ඒකත් නොකළ යුතුව තිබුණා හරි කමක් නැහැ කියමුකෝ දැන් ජනවාරිවත් මිල අඩු කිරීමක් කරන්න තිබුණා දැන් මේ ඉන්නේ අපි මාර්තු इधर मस दिखा गया दवसें दवस दवसें दवस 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 गाने विदुली बल मंडली लाभ वेड़ी मे आल हर कैदराई
මේ ලාභය වැඩි කර ගැනීම සඳහාම ක්‍රියාත්මක වෙනවා. දැන් අන්තිමේ තව සතියක් විතර ගිහිල්ලා සමහරලාට යම් ගාණක් අඩු කරයි. අපි දන්නේ ප්‍රතිශතය. ඊට පස්සේ වුණ සතියක් විතර ගිහිල්ලා කියයි ජලාශ හිඳිලා. ජලාශවල ජල මට්ටම නැහැ. ඒ නිසා අපිට දැන් අර අර එයාලගේ හදිසි මිලදී ගැනීම කරන්න වෙනවා. ඒ නිසා ඒවයි පිරිවැ වැඩි. ඒ නිසා වුණ අපිට ආපහු ගාස්තු වැඩි කිරීමක් කරන්න වෙනවා කියලා ආයෙ මේ අඩු කරපු ටිකටත් වඩා වැඩියෙන් අහුවෙන්න මේක වැඩි කරනවාමයි. ඒ නිසා දැන් ජනතාවට ජනවාරි ඉඳන් හරිනම් බලපවත්වන විදිහට මේ මිලාඩු කිරීම කළ යුතුයි. හේතුව මොකද මේ විදුලි බල මණ්ඩලයෙන් බෑ රජයේ සියලු අනෙක් අකාර්යක්ෂතාය වහගන්න. මොකද ජනතාවට මේ බිල ගෙවන්න බෑනේ. ඉතින් මේකේ ප්‍රතිඵලයක් හැටියට තමයි දැන් ගිය සතිය වාර්තා වුණා මාසකට කර්මාන්ත 5 8ක් අත් ප්‍රමාණයක් වැහෙනවා. ඉතින් මාසකට කර්මාන්ත 5 8ක් ප්‍රමාණයක් අතර ප්‍රමාණයක් වැහෙන්න මයිතර පහුගිය කාලේ කර්මාන්ත ලක්ෂ 3කට අධික ප්‍රමාණයක් ව්‍යාපාර වැහිලා ගියා. ඉතින් මේ වැහිලා යන්න ප්‍රධාන හේතුවක් තමයි මේ අසාමාන්‍ය විදුලි බිල ගෙවා ගන්න බැරිකම. මේ වෙනකොට විදුලිය විසන්ධි කිරීම ලක්ෂ 10ක් විතර. දැන් මෙතෙක් කල නිසියාකාර විදුලි බිල ගෙවපු නිවාස විදුලි බිල ගෙවපු දැන් ඒකක 30 30ට වඩා අඩුවෙන් පාවිච්චි කරපු ගෙවල් වලත් විදුලි විසන්ධි කරලා තියෙනවා. ඉතින් ඒ විදුලිය විසන්ධි කළේ මේ මිනිස්සු ඒකක 30ටත් වඩා අඩුවෙන් පාවිච්චි කරලා විදුලි විසන්ධි කරන මට්ටමට එන්නේ ඒ මිනිසුන්ට ඒ බිලවයි ගෙවා ගන්න බෑ. ඒ බැරි වෙන්නේ මේ සා විශාල වැඩි කිරීමක් කරපු නිසා. ඒතර ඒ දැන් බිල ගෙවා ගන්න බැරි තත්ත්වෙට පත් වෙලා තියෙන හරියට විදුලි බිල ගෙවපු මිනිස්සු මේ. හරියට විදුලි බිල ගෙවපු පවුල්. එයාලා විදුලිය කැපුවේ නැහැ. දැන් එක පැත්තකින් මේ හෝගල් විදුලිය විසන්ධි කිරීම කරගෙන යනවා. අනිත් පැත්තෙන් ඒක නැවත ලබා ගැනීම ගාස්තු වැඩි කරගෙන යනවා. ඒතර නැවත ලබා ගැනීම ගාස්තුවත් වැඩි කරලා ගොඩ බැරි වෙන්න බෑ විසන්ධි කිරීමත් වැඩි කරලා පවුල් ලක්ෂ 10ක් නැත්නම් ඒ නිවාස සම්බන්ධ ලක්ෂ 10ක් පමණ විසන්ධි කරලා දැන් රජය අර විදුලි බල මණ්ඩලේ බලාපොරොත්තු වෙන අර විසන්ධි කරපුවාම දැන් ඒකනුත් විසන්ධි කරලා යලි ලබා දෙන්න සම්බන්ධතාවයේ ඒ අය කරන ගාස්තුවත් වැඩි කරලා ලොකු ගාස්තුවක් ගන්න ඒකිනුත් ලාභ ලැබිය හැකිනේ දැන් මේක බලන්නේ අර පුද්ගලික අංශයේ කළු කඩයක්සේ ක්‍රියාත්මක වන කොල්ලකාරී ව්‍යාපාර ආයතනකටත් එහා ගිය ව්‍යාපාර කටයුත්තක් තමයි දැන් විදුලි බල මණ්ඩලය කරන්නේ මේක රජයක් නෙවෙයි රජයක් ඉන්නේ එහෙම කරන නෙමෙයි ජනතාව අසීරුතාවයටපත් වුණාම රජයක් තියෙන ජනතාවට සාන දෙන්න ආර්ථික අමාරු බව අපට තේරෙනවා හැබැයි ආර්ථික අමාරුයි කියලා ඒ සියලු අමාරුකම් ජනතාවට විඳින්න බෑ ඒතර දැන් මේසාව විශාල ලාභයක් රජයට දෙන්න ජනතාව මොකටද දුක් විඳින්නේ දැන් ජනතාව ගැන හිතලා නම් තීන්දුව ගන්නෙ අනිවාර්යයෙන් මේ රජය ඔය විදිහට ක්‍රියාත්මක වෙන්නේ නැහැ. දැන් හැබැයි ජනතාව ගැන අල්පමාත්‍රික අදහසක් නැහැ. කර්මාන්ත වැහෙන ගැන හිතන දැන් පෙන්නන්නේ නිකන් මේ ලස්සන එක් දෙයක් මවාපාලා ජනතාව කියලා දෙයක් අහන්න නැතුව අර දුප්පත්කම ගැන හිතන්නෙත් නැතුව හැබැයි මාධ්‍යට ඇවිල්ලා කියනවා දැන් රට ඇවිල්ලා තියෙන්නේ ගොඩනැගිලා තියෙන්නේ ආර්ථිකය දැන් අපි පීල්ලට දාලා තියෙන්නේ දැන් මේක දුවනවා මට ඉතුරු ටික දුවා ගන්න ඉතුරු පහේ දෙන්න. ඉතුරු පහේ දීලා බැලුවොත් දැන් ජනාධිපතිවරණයක් හෝ මහමැතිවරණයක් තාම එකක් තීන්දුව කරන්න බෑ. යාලා ඇගේම් කරමින් ඉන්නවා දැන් මොකද්ද වඩා වාසිදායක කියලා. ඒතර ඒ වාසිදායක තත්ත්වය තුළ ඊළඟ අවුරුදු පහෙත් කෙසේ හෝ මොන සන්දාන ගහගෙන හරි බලය ලබා ගැනීම උත්තරවැට්ටියක් කරනවා විනා මහජනතාව ජීවත් වෙන විදිහක් මහජනතාවගේ අධ්‍යාපනය නැත්නම් මහජනතාවගේ මේ ජීවන තත්ත්වය උසස් කිරීම විදිහක් ආර්ථික ගොඩනගන විදිහක් රජය කල්පනා කරන්නේ බොරු ප්‍රවෘත්ති ටිකක් හා බොරු තොරතුරු ටිකක් විතරක් දෙනවා. දැන් කිසිම අංශක දැන් සෞඛ්‍ය ක්ෂේත්‍රය අපි දන්නවා අවසන් දැන් සෞඛ්‍ය අමාත්‍යවරයා හිරේ මං හිතන්නේ එඳ හම් වෙයි කියලා. ඒ නිසා එච්චරලා දේවල් මං හිතන්නේ සෞඛ්‍ය අමාත්‍යවරයා අතරේ කියලා ඒකුත් පාපොච්චාරණයක් කරනවායි කිව්වා. ওই පාපොච්චාරණ අපිට කියන්නත් කලින් හිතන්න පුළුවන් මේක තමයි කියනවා ඇත්තේ නේ. අනිත් පැත්තෙන් ගත්තහම අධ්‍යාපන ක්ෂේත්‍රයේ අමාත්‍යවරයාට කරන්න දෙයක් නැහැ රජයේ ප්‍රතිපත්තිය තීරණ නිසා අධ්‍යාපන ක්ෂේත්‍රයේ ගුරුපුරප්පාඩු 46000ක් තියෙනවා. ළමයින්ට ඉගෙන ගන්න විදිහක් නැහැ. ගෙදර කඳ බොන්න විදිහක් නැහැ. අඳින්න පළඳින විදිහක් නැහැ. ලයිට් එකක් දාගන්න බෑ. ෆෑන් එකක් දාගන්න බෑ. මේ තත්ත්වය තුළ රජය අපි විශ්වාස කරන්නේ මහජනතාව හූරා කමින් අසාමාන්‍ය ලාභ ලබන රාජ්‍ය ආයතන බවට පරිවර්තනය කරන්න හදනවා. ගෙනියන ආයතන අනිත් ටික ඔක්කොම විකුණන්න කැසකවමින් ඉන්නවා. ඒ නිසා ඒ ආයතන වල අලාභ ගොඩක් වැඩි වෙන මට්ටමට රජය ක්‍රියාත්මක කරනවා. එක පැත්තකින් රජය පවත්වාගෙන එක පැත්තකින් විකුණන්න බෝන ව්‍යාපාර විකිණිය හැකි තත්ත්වෙට ගේන්න ලාභ ලබන තත්ත්වෙට පත් කරමින් ඉන්නවා. අනිත් පැත්තෙන් මේ පැත්තෙන් විකුණන්න හිටියත් මහජනතාව හොරන් කරන්න ඕන ව්‍යාපාර ඒ පැත්තෙන් අසාමාන්‍ය ලාභ ලබන තත්ත්වෙට පත් කරමින් ඉන්නවා. ඉතින් රජයක් තියෙන්නේ මෙහෙම කරන්න නෙවෙයි.
महाजनतावट सहन सलसा महाजनता जीवन तत्व नगा सिटन महाजनतावट महाजनतावट जीवत्ती में मार्ग हदलदेन्न तेन व्यापार वहन्न वे कर्मांत पहात अटत् अत्र प्रमाणक मसकट वहन बहु भयानक तत्व रट को तव वृद्ध मेहमग्योत् व्यापार इतुन्न मने मगतने रटक संवर्धने अत्यावश्य निष्पादने रटक संवर्धने अत्यावश्य अपनायन मे निष्पादने अपनायन की दिखम करान व्यापारिको व्यवसायिको हा भाई मेकन वचने कथा कराने रजे अर संचारको इबेन संचारकोटिक रजे वीडकोन मे इबेन संचारकोटिक निशा रजेटादय मक्लबिन इलाट इबेन तंग रखियागत विदेशी रजे महंस्य कि मिनसन मेह जीवत्म बेरिंदर पिराट गि मुदल रूपये अमुदल मेहटवीन ओके जीवत्म पुरासारा दुडमी ईलग बलैल बागनी सदाऊ दैवंत प्रयत्न के मिंगिन्नो अभी जनता वटकनो मे रजयालित पत्कर गुद्ध निधास पास्से विशेष धन सहते पास्से वर्तमान जनाधिपति वर प्रमुखत्व चोदित मे सील दिना मेरट वट्टा दायक होना ये वट्टा दायक पायम मेकड़ विष्णु होना हम विष्णु होने आय तवत वट्टने सा मेकड अनिवार्यदी विनस अवश्याई ये विनस अनिवार्य रटे निष्पादने वैडिकरण अपनायन वैडिकरण विदेशी में उपयोग वैडिकरण व्यापार शेस्त्रेट दिवनवाक्ला दिन मे वहिलतीन व्यापार अल सक्रिय करान पुलवा अलुतीम व्यापार आरंभ करण सामान्य निवास जीवत्न पव आय पवा यम निष्पादने यमुन निष्पादन संस्कृति सहित आर्थिक गुणगुण अपड़मे कि गुड़े अंडवे हे भाई हेम दया करण बहु हेम सरसुमा तिबिन मे पाल की अपड़ पेन इन सा जनता बहुम परश्रम मेवर अंदे पावित करब मनमेति वर्ण युना बहुम परश्रमे क्रमे विनस्कल है कि अलु संकल्प इद्रिपरण पिरीसा पालने गोड़ दी गोटाबे राजपक्ष मेतमागन बलापुर अलु संकल्प मेरा विनस्करा विकल है भाई अपित मे देशपालन प्रवाहट इकतूनसा नव रजे पीहिटे वोट पास संपूर्ण अर सुपृद देशपालन मार्गे मई ये देशपालन मार्गे अभी अनुमत कराने है अनुमत न करनी सात मैं अभी आंडुंग वत्ला स्वाधीन होने पार्लमेंट वो ऐ थिंक दैंग मे अने आयात दम आंडू पौत के तेलिसमय फरण पारे मई मे अन्नी पुर्द पारे मादत्यनवा ये विन गमनाकते विन गमनाकवाद ये पारे ये गमनमेनो इधेट हदंड जनता वकी इलेनो मेघन मुदर सल की मतला मेरा विनस्करण पुलवा पालक पिरीसा मेरा पत्कर वश्याई एक जनता बहुम बुद्धि मत तुरु तुरु सहित हुंदर हो बलला हितला तवत्तिला मेवर मतिवरने तीन दुगति योजना वा मे अवस्थावे अभी कर एक हंडविन्नीम बेसिल राजपक्ष महत्या तमाइ हे भाई एक पहली ये तमाइ मे बेसिल राजपक्ष महात्मेला मुल हता तीन आए एक तीन मे एक तीन मार वेड की पांडु तमाइ जनता जनाधिपति गिदर पांडल गिदर पांडन खां होरें पीटी पास दिन खां मे रजे मुदलमति वेला हिटीए दसिल राजपक्ष मेतमा मुदलमति रखनवी कौद कैबिनेट तीन दुखले दसिल राजपक्ष मेतमा कौद राज्यमति को तीन दुखले दसिल राजपक्ष मेतमा मोन मोन के नाट राज्य आयतन पवरला दिन निकल तीर निकले दसिल राजपक्ष मेतमा एतर में गोटाबे राजपक्ष मेतमा हिटी अट ई रजे प्रधानतम मगतने कर्तव्य करगन गी दसिल राजपक्ष मेतमा एक पल विपाक मे दैके एनिसा अपी दम बेसिल राजपक्ष मेतमा इन वाय तुमा अन्न वाय एक मंदने जनता सभा अपट मे अग्नि नम श्रीलंका पद जरपेर मुने दंग इन ताम स्वाधीन नति मंत्री इन इवागे मैं श्रीलंका पद जरपेर मुन पोहटे ताव कट्टी इन युम गमन अग्नि वगे हितनाय देन सा अपटत्ची या पोहट की बहुमरा पेल पाली की इतमा मे पत्र वडमन भाव हे भाई थिंग मे वेटी आर्थिक हेम रथपेल पाली किंग पिटरटगी आप हो ना वकीलवादे मुदल हरिटी इन काले मेरटे आर्थिक हतृपीदी आप दान हेम किरण पुड़वां किल हितान इन सा इवागे आय मे मंगिता जनता जनता श्रीलंका पद जन पेरमुनी
දේශපාලන යම් යම් තීන්දුව තීරණ සංකීර්ණාත්මක වෙන්න පුළුවන් පෙළපාලි යන්න පුළුවන් හැබැයි ජනතාව සමස්තයක් කරගත්තාම ආයෙ රැවටෙන්නේ නැහැ කියන විශ්වාසය අපේ තියෙනවා.